අද වීඩියෝ එකෙන් කතා කරන්නේ මේ වගේ ලස්සන ෆොටෝ එකක් කොහොමද ඔයාලගේ ෆෝන් එකෙන්ම ඔයාලම එඩිට් කරගන්න කියලා. ඉතින් මේ වගේ වීඩියෝ එකක් හදමු අපි වීඩියෝ එකට යමු. හරි යාළුවනේ මුලින්ම ඔයාලා Play Store එකට යන්න. ඉතින් මම Play Store එකට යනවා. Play Store එකට ගියාට පස්සේ ඔයාලා සර්ච් කරන්න මේ PicsArt කියලා. PicsArt කියලා සර්ච් කරගත්තට පස්සේ මෙහෙම එනවා. ඉතින් ඊට පස්සේ ඔයාලා බලන්න හරියට මේ දම් පාටට හුරු ලෝගෝ එකක් තියෙන ඇප් එකක්ද ඇවිල්ලා තියෙන කියලා. හරි යාළුවනේ ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ මෙතන කොළ පාටට තියෙන තැනින් ඉන්ස්ටෝල් කියලා එකක් ඇති. එතනින් ඉන්ස්ටෝල් කරගන්න. ඉතින් ඉන්ස්ටෝල් කරගත්තට පස්සේ අපි බලමු මේ කොහොමද අපිට ඩිස්ප්ලේ එකේ පෙන්වන්නේ කියලා. ඉතින් මෙන්න මේ ඇප් එක හරියද කියලා ඔයාලා බලලා ඉන්ස්ටෝල් කරගන්න. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඉන්ස්ටෝල් වුණාම පෙන්වන්නේ. ඉතින් යාළුවනේ මේක ඕපන් කරගන්න ඉස්සෙල්ලා ඔයාලගේ ෆෝන් එකේ අනිවාර්යයෙන්ම data connection එක හරි wifi connection එක හරි ඔයාලා ඕෆ් කරන් ඕපන් කරගන්න. ඉතින් අපි දැන් මේක ඕපන් කරගෙන බලමු කොහොමද ඇප් එක පෙන්වන්නේ කියලා. ඔයාලා ඇප් එක ඕපන් කරාට මෙහෙම තමයි පෙන්වන්නේ. ඉතින් මෙතන ධන ලකුණක් තියෙනවා. ඒක ඔයාලා ක්ලික් කරගන්න. ඉතින් ක්ලික් කරගත්තට පස්සේ මෙහෙම ඇප් එක ඇතුළේ ඕපන් වෙනවා. ඉතින් මෙතන උඩ තියෙන ෆොටෝ කියන එක දෙන්න. ෆොටෝ කියන එක දුන්නාට පස්සේ ඔයාලා ගැලරියේ තියෙන ෆොටෝ ඕපන් වෙනවා. ඉතින් මම මෙතනින් එක ෆොටෝ එකක් දැන් තෝරගන්නම්. ඔයාලට කැමති ෆොටෝ එකක් තෝරගන්න. ඉතින් මෙන්න මේ විදිහට මම ෆොටෝ එකක් තෝරගත්තට පස්සේ ඒක නිකම්ම මම හදාගන්න පිටුවට වැටෙනවා. හරි මෙහෙම ෆොටෝ එකක් තෝරගන්නවා. ඉතින් ෆොටෝ එක තෝරගත්තට පස්සේ ඔයාලට තියෙන මෙතන tools කියන එකට යන්න. tools කියන එකට ගියාට පස්සේ ඔයාලට තියෙනවා මෙතන මේ crop කරගන්න. ඒ කියන්නේ ඔයාලට කැමති ගානට ෆොටෝ එක ලොකු පොඩි කරගන්න පුළුවන්. ඉතින් මම මෙහෙම ගානට ෆොටෝ එකේ frame එක ගානට හදාගෙන මෙතන apply කියන එක දෙනවා. ඉතින් apply කියන එක දුන්නාට පස්සේ හරි ෆොටෝ එක ගානට හැදුනා. ඉතින් යාළුවනේ දැන් අපිට කරන්න තියෙන්නේ දැන් ෆොටෝ එක අර විදිහට හදාන්න තියෙන්නේ. ඉතින් මෙතන cut out කියන එකට යන්න. cut out කියන එකට ගියාට පස්සේ ඔයාලට තියෙන මේකේ ගානට frame එක හදාගන්න අපිට ඕන විදිහට. ඉතින් මෙතන person කියන එකට යන්න. ඒකට ගියාට පස්සේ යාළුවනේ ඔයාලට දැන් අපිට හරියටම සිලෙක්ට් කරලා දෙනවා. අපිට ඕන මේ කියන්නේ අපිට ඕන චරිතයක් තියෙනවනේ. චරිතය ඒක අපිට ඕන විදිහට හදලා දෙනවා මේ විදිහට. කියන්නේ ඔටෝමැටිකලිම. හරි යාළුවනේ ඔයාලට ඒක තව හදාගන්න ඕන නම් මෙතන පැන්සලක් ඔයත් වෙනවා. මේ පැන්සල් වගේකට ගිහිල්ලා ඔයාලට පුළුවන් ඔයාලට අවශ්‍ය තියෙන කොණ්ඩේ අඳුම එහෙම පාට වෙලා හරියට නැත්තම් ඒක මෙහෙම පාට කරගන්න. ඉතින් මෙතන save කියන එක දෙන්න. save කියන එක දුන්නාම දැන් ඔයාලට පේනවා වටේ තියෙන background එක අයින් කරලා ඒ චරිත දෙක විතරක් ඉස්මතු වෙලා පේනවා. ඉතින් අර උඩ තියෙන ඊතලේ දෙන්න. දැන් අපේ ෆෝන් එකට ආයෙසර save වෙනවා. ඉතින් දැන් හරියල්ලනේ ඔයාලා මේ උඩ තියෙන මේ කොටු වගේ කැලේ එක අයින් කරගන්න. ඉතින් අයින් කරගත්තට පස්සේ ඔයාලා save කරගන්න අමතක කරගන්න එපා. ඉතින් save කරගත්තට පස්සේ ආයෙ ඔයාලා පසා page එකට එනවා. ඉතින් ඊට පස්සේ ඔයාලා මේ යටටම යන්න. යටට ගියාට පස්සේ මෙතන දණ්ඩ ලකුණක් තියෙනවා. ඒක එක සැරයක් ක්ලික් කරන්න. ඉතින් ක්ලික් කරාට පස්සේ ආයෙත් ඔයාලට අලුතෙන් page එකක් open වෙනවා. ඉතින් ඒකට ඔයාලට කරන් තියෙන අලුතෙන් ආයෙ එකක් හදාගන්න. ඉතින් මෙතන යට පේනවා ඔයාලට කොටුවකු රම්මකු වගේ අයිකන් එකක් තියෙනවා. ඒක ක්ලික් කරන්න. ඒක ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙන්න මෙහෙම එකක් ඕපන් වෙනවා. ඒකේ කොටු වගේ එක සිලෙක්ට් කරලා ත්‍රිකෝණය සිලෙක්ට් කරලා මෙතන fill කියන එක දීලා මේ උඩ තියෙන හරිය වගේ එක දෙන්න. හරි යාළුවනේ දැන් ඔයාලට තියෙන ඔයාලගේ ඇඟිලි තුඩු වලින් ඇදලා ස්ක්‍රීන් එකේ මෙහෙම ඔයාලට කැමති තැනක ඉඳන් පල්ලෙහාට අදින්න. එතකොට මෙහෙම ත්‍රිකෝණයක් වගේ ඔයාලට දැන් පේනවා. දැන් අපිට ඕන විදිහට ඇවිල්ලා දෙනවා. ඉතින් ඒක මේ මෙතන තියෙන අයිකන් එකේ මෙහෙම කරකලා අනිත් පැත්තට හරව ගන්න. ඔයාලට ඕන පැත්තකට තියන්න. ඉතින් ඔයාලට පුළුවන් මේක ලොකුවට පොඩියට හදාගන්න. ඉතින් ඔයාලා මේක කැමති විදිහට ලොකු පොඩි කරලා හදාගන්න. ඉතින් යාළුවනේ මේක හදාගත්තට පස්සේ දැන් අපිට තියෙන්නේ මේකට පික්චර් එකක් ඇඩ් කරන්න. ඒ කියන්නේ අපි දැන් අර ඉස්සෙල්ලා හදාගත්ත ෆොටෝ එක ඇඩ් කරගන්න. ඉතින් යාළුවනේ දැන් ඔයාලට පේනවා ඇති මේ මෙතන යට තියෙන ෆොටෝ එකක් වැටලා දන්න ලකුණක්. ඒකට යන්න. ඒකට ගියාට පස්සේ ඒකේ උඩ එක තියෙනවා ෆොටෝස් කියලා. ඒක ක්ලික් කරාට පස්සේ දැන් ඔයාලා ගැලරියට ඕපන් වෙනවා. ඉතින් ඒකෙන් ඔයාලා හදාගත්ත ෆොටෝ එක තෝරගෙන මෙන්න මේ විදිහට මං කරා වගේ දාගන්න. ඉතින් අපි ඉස්සෙල්ලා හදාගත්ත ෆොටෝ එක. ඉතින් ඒක ඔයාලට මෙන්න මේ විදිහට එන විදිහට ගොඩක් පාතර නැතුව මෙහෙම ගානට එන විදිහට ලස්සනට හදාගන්න. වැඩි ෆොටෝ එක පිටපයින් නැති වෙන්න. පොඩ්ඩක් හරි පිටපයින් යන මම ඒකට කියලා දෙන්නම් කොහොමද මේ ෆොටෝ එක හදාගන්නේ කියලා. ඉතින් මෙන්න මේ විදිහට මම හදාගත්තට පස්සේ ඔයාලට පේන ඇති කකුල පොඩ්ඩක් පීටට ගිහිල්ලා යන ත්‍රිකෝණේ. ඉතින් ඒකට කරන්න තියෙන ආයත වල මේ කොටුව වගේ එකට ගිහිල්ලා අපිට මෙතන කොටුවක් සිලෙක්ට් කරගන්න ඕනේ. සිලෙක්ට් කරගත්තට පස්සේ ඔයාලා මේ කලර් එකට යන්න. කලර් එකට ගිහිල්ලා මෙතන සුදු පාටක සිලෙක්ට් කරගන්න. සිලෙක්ට් කරලා මෙතන උඩ හරිය දෙන්න. හරියල්ලම දැන් ඔයාලට තියන්නේ ආයෙත් අර කොටුව වගේට ගිහිල්ලා ඔයාලගේ සුදු පාට කොටුවක්ද තියෙන කියලා බලලා ආයෙ හරිය දෙන්න. හරියල්ලම දැන් දුන්නාට පස්සේ දැන් ඔයාලා ඇඟිලි තුඩු වලින් ඔයාලගේ ස්ක්‍රීන් එකේ මෙහෙම පොඩ්ඩක් පාතර ඇදලා බලන්න. එතකොට මෙහෙම සුදු පාට කොටුවක් ඕපන් වෙනවා. ඉතින් දැන් ඔයාලට තියෙන මෙන්න මේ මං කරනවාගේ මේ කොටුව ගානට පොඩියට හදාගෙන අර කකුල තියෙන ගානට ඒක මෙහෙම අර ඉරේ ගානට මෙහෙම හදාගන්න එක. ඉතින් මෙන්න මෙහෙම කරලා ඉරේ ගානට හදාගෙන අර පිට පැනලා තියෙන එකට මෙහෙම කරලා තිබ්බ ගම අපිට ඒක වටේ තියෙන ස්ක්‍රීන් එකේ පාටරම හැදෙනවා. ඒ කියන්නේ අර වටේ කොටුව ගානට හැදෙනවා. දැන් පේනව නේද වටේ නිකන් කොටුව අපි හදාගත්ත ගානටම තියෙනවා. කිසිම දෙයක් පිට පැනලා නැහැ ලස්සනට තියෙනවා.
ඉතින් මෙන්න මෙහෙම හදාගත්තට පස්සේ යාළුවනේ ඔයාලට තියෙන්නේ මේ උඩ තියෙන තිත්තුනට ගිහිල්ලා ඔයාලා මේ save image කියන එක දෙන්න යට තියෙන ඊතලේ දුන්නාට පස්සේ ඔයාලා gallery එකම එක save වෙනවා. ඉතින් ඔයාලා back යන්න back ගියාට පස්සේ මේ photo එක උඩ වැටලා තියෙනවා. ඒක උඩ ඔයාලා click කරගන්න. click කරාට පස්සේ ආයෙත් ඔයාලට මෙහෙම page එකක් open වෙනවා. ඉතින් යාළුවනේ මේකෙන් අපිට තියෙන ආයෙ photo එක හදාගන්න අපිට ඕන විදිහට දැන් ඔයාලගේ phone එකේ connection data connection එක on කරගන්න. ඉතින් මම wifi එක on කරගන්නවා. ඉතින් යාළුවනේ ඔයාලට දැන් ඉතින් ඔයාලා මේ tools කියන එකට යන්න. ඒකට ගිහිල්ලා මේ පෙරෙන scratch කියන එක ඔබා ගන්න. ඉතින් මේකට ගියාට පස්සේ ඔයාලට තියෙන තව ෆොටෝ එක එඩිට් කරකට ගියාට පස්සේ ආයෙත් මේ යට තියෙන ස්ක්‍රැච් කියන එක එක සැරයක් ඔබන්න. ඉතින් ඊට ඉස්සෙල්ලා ඔයාලගේ ඇඟිලි තුඩු වලින් මෙහෙම ෆොටෝ එක පොඩ්ඩක් ලොක් කරන් ඉන්න. ඉතින් ඊට පස්සේ මේ ස්ක්‍රැච් කියන එක මේ ඊතලෙන් පෙන්නන එක ඔබන්න. ඒක බවටසම උඩ සයිස් කියන එක එනවා. ඒක ඔයාලා 25 23ත් අතර වගේ දාගන්න මෙහෙම ඇදලා ආපසට. ඉතින් මේ ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මෙතන පවර් කියලා දෙනවා. පවර් කියන එක 100ටම දාගන්න. ඊට පස්සේ ආයෙත් ටච් ස්ක්‍රීන් එක උඩ ටච් කරලා ඔයාලට පුළුවන් මෙන්න මෙහෙම ෆොටෝ එක පොඩ්ඩක් ඇඟිලි තුඩුවෙන් ලොක් කරලා ඔයාලට කැමති තැනකින් මෙහෙම කරලා ෆොටෝ එක නම් පල්ලෙහාට මෙහෙම ඇදගන්න. එතකොට ඔයාලට පේනවා මෙන්න මෙහෙම පල්ලෙහාට නිකන් මේ ඇදිලා වගේ ෆොටෝ එක වැටලා තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ ෆොටෝ එක වටේටම කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් අර ඉස්සෙල්ලා මම thumbnail එකේ දාලා තිබ්බ වගේ හදාගන්න. ඉතින් මෙන්න මේ වගේ හදාගන්න තමන්ට කැමති විදිහට හදාගන්න පුළුවන්. හදාගත්තට පස්සේ ඔයාලට පුළුවන් ආයෙ මේක apply කියන එක මේ උඩ තියෙන එක දීලා ඔයාලට back එන්න. ඉතින් එහෙම ආවට පස්සේ ඔයාලට තියෙන ආයෙ මේක තව ටිකක් edit කරගන්න. ඉතින් මෙතන effect කියන එකට යන්න. ඉතින් මේ ඊතලෙන් පෙන්වන එක ගියාට පස්සේ ඔයාලට ගියාට පස්සේ ඔයාලට තියෙන මෙතනින් artist කියන එකට යන්න. artist කියන එකට ගියාට පස්සේ මේ ඊතලෙන් පෙන්වන එකට යන්න. ඉතින් මේ ඊතලෙන් පෙන්වන එකට ගියාට පස්සේ ඔයාලට තියෙන්නේ ඒකෙන් මෙහෙම චුට්ටක් එහාට ගිහිල්ලා ඒකෙන් ඔයාලට share කියන එකට මෙන්න මේ පෙන්වන එකට. ඉතින් ඒකට ගියාට පස්සේ ආයෙත් ඔයාලා එක සැරයක් ඒක උඩ ආයෙත් click කරගන්න. ඉතින් මෙහෙම එක සැරයක් ක්ලික් කරගත්තාට පස්සේ මෙහෙම එකක් ඕපන් වෙනවා. ඉතින් මෙතන උඩ තියෙන සයිස් කියන එක ඔයාලා පොඩ්ඩක් ඇදලා වැඩි කරගන්න. මෙන්න මේ විදිහට. ඉතින් එන්නේ මේ විදිහට හදාගත්තට පස්සේ ඔයාලට පුළුවන් එතනින් එහා පැත්තේ තියෙන මේ ඊතලෙන් පෙන්වන එකට යන්න. අර ඊරි තුනක් වගේ මේ ඇන්ගල් කරලා තියෙන එකට. ඉතින් ඒකට ගියාට පස්සේ ඔයාලට ඒක දෙන්න පුළුවන් 200 ගාන 235කට වගේ දෙන්න පුළුවන්. ඉතින් ඒ විදිහට දීලා ඔයාලට තියෙන අර උඩ මකනයක් වගේ තියෙන ඊතලෙන් ඔයාලට මෙතනින් තියෙන මෙන්න මේ ඊතලේ පෙන්වන එකට යන්න මෙන්න මේ රවුම වගේකට. ඉතින් ඒක ක්ලික් කරගත්තට පස්සේ ඔයාලගේ මෙහෙම ෆොටෝ එක නිකන් බොඳ වෙනවා වගේ වෙනවා. ඉතින් යාළුවනේ දැන් අපිට පුළුවන් ඒක ආයෙසරක් මෙහෙම උඩ ක්ලික් කරන්න. ඉතින් ක්ලික් කරලා බලන්න. ඉතින් ක්ලික් කරාට පස්සේ ඔයාලට පුළුවන් මේ මෙතන පැන්සල වගේකට යන්න. ඉතින් මේ පැන්සල වගේකට ගියාට පස්සේ ඔයාලගේ ඇඟිලි තුඩු වලින් ඔයාලගේ ෆොටෝ එක මෙහෙම ලොක් කරගන්න. ඉතින් ලොක් කරගෙන අර ඔයාලට පල්ලෙහාට අවිල්ලා තියෙන අර ඊතල වගේ අර ඔයාලා මේ ඇඳලා තියෙන කෑලි උඩින් මෙහෙම ඔයාලා ආයෙසරක් ස්ක්‍රීන් එකේ පල්ලෙහාට මෙහෙම ඇදගන්න. ඉතින් ඇඳගත්තට පස්සේ දැන් ඔයාලට පේනවා ඒක නිකන් අර මේ පැන්සලකින් ඇඳලාගේ ලස්සනට පහළට මේ ඇඳිලා තියෙනවා. ඉතින් මෙන්න මෙහෙම වටේටම කරගත්තට පස්සේ ෆොටෝ එකේ ගානට ඒක එඩිට් වෙලා තියෙනවා. ඉතින් මෙන්න මේකයි යාළුවනේ ඔයාලට කරන්න තියෙන සරලම. ඉතින් මෙතන හරිය දෙන්න. හරිය දුන්නාට පස්සේ ඔයාලට මේ මෙතන උඩ තියෙන apply කියන එක දෙන්න. ඉතින් යාළුවනේ මේ හැම විදිහට තමයි අපිට මේ ෆොටෝ එක හදාගන්න තියෙන්නේ. ඉතින් මෙන්න මේ වගේ ෆොටෝ හදලා ඔයාලා මෙතනින් මේ පල්ලෙහාට තියෙන ඊතලෙන් ඔයාලට gallery එකට save කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට gallery එකට save වෙනවා. ඉතින් ඔයාලත් යාළුවනේ මෙන්න මේ වගේ ෆොටෝ හදලා බලන්න. ඉතින් අනිවාර්යෙන් ඔයාලා කමෙන්ට් එකක් දාන්න මේ ෆොටෝ එක හැදුවා මම මේක හදවුවා නැත්තම් හොඳ නැහැ. හොඳයි හරි කියලා මොනවා හරි කමෙන්ට් එකක් දාන්න. ඉතින් යාළුවනේ මේ වගේ වීඩියෝ එකක් සමග අපි නැවත දවසක හමු වෙමු. අනිවාර්යෙන් subscribe button එක click කරලා bell එක all කරලා තියන්න. අපි නැවත දවසක හමු වෙමු.